ඔයාලගේ සිංහල පොත චැනල් එක අලුත් කරන්න මං හිතුවා. 2024 සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීලා දැන් ඉතින් අපි නිදහසේ ඉන්න එකේ ඒ කාලය අතරතුර මීළඟ ඕ ලෙවල් බැච් එකට වටින වීඩියෝ කීපයක් අරන් ආවොත් හොඳයි කියලා හිතුණ නිසා මං මේ චැනල් එක ප්‍රධාන විෂයන් හයටම අදාළ පාඩම් වල කෙටි රහස් ක්‍රම කියලා දෙන, අමාරු පාඩම් කොටස් කියලා දෙන, ඔයාලගේ හැම ගැටලුවකටම උත්තර දෙන ඔයාලගේම චැනල් එකක් බවට පත් කරන්න හිතාගත්තා. The Hogwarts channel එක සබ්ස්ක්‍රයිබ් කරන ඔයාට එතෙක් මෙතෙක් ලංකාවේ කිසිම ගුරුවරයෙක් කියලා නොදුන්න විදිහේ අපූර්ව කෙටි ක්‍රම රැසක් හොයාගන්න පුළුවන් වෙනවා සත්තයි. ඉතින් එහෙනම් එකතු වෙලා ඉන්න දිගටම අපේ The Hogwarts channel එකත් එක්ක ඔයාට වටින ගොඩාක් තොරතුරු මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු අපේ කමෙන්ට් සෙක්ෂන් එකට යොමු කරොත් ඔයාට ඒවා ඉක්මනින්ම නිරාකරණය කරගන්නත් පුළුවන්. ඒ වගේම පාඩම් කරද්දී ඔයා පාඩම් කරන්න ඕනේ කොයි විදිහටද, මොන වගේ කාලයක ඔයා පාඩම් කරන්න ඕනේද සහ කොහොමද පාඩම් කරන්නේ කියන එක ගැන මම ඉස්සරහට වීඩියෝස් වලින් ඔයාලට අරන් එන්නම්. ඉතින් එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මේ චැනල් එක ඔයාලට නිදානයක් වගේ වෙයි එක්සෑම් එක ලං වෙද්දි. ඒත් එක්කම කියන්න ඕනේ ඉංග්‍රීසි මීඩියම් කරන නංගිලා මල්ලිලාට ගොඩක් ක්ලාසස් අඩුවෙන් තමයි තියෙන්නේ. ඒ නිසා මම හිතුවා සයන්ස් ඉංග්‍රීසි මීඩියම් ක්ලාස් එකක් පටන් ගත්තොත් හොඳයි කියලා. ඒක ලොකුවට තියරි කියලා දෙන ක්ලාස් එකක් නෙවෙයි, රිවයිස් ක්ලාස් එකක්. ඒ නිසා ඔයාට ඒකට සම්බන්ධ වෙන්න ඕනේ කියලා හිතෙනවා නම්, සම්බන්ධ වුණොත් හොඳයි කියලා හිතෙනවා නම් ඔයාට පුළුවන් සයන්ස් රිවයිස් ක්ලාස් කියලා WhatsApp message එකක් දාන්න අපේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නම්බර් එකට. ඉතින් ඊට පස්සේ මං ඔයාව අපේ ගෲප් එකට ඇඩ් කරන්නම්. තවම ක්ලාස් එක පටන්ගෙන නැහැ. ඔයාට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න. පළවෙනි දවස ට්‍රයල් ඩේ එකක් විදිහට ඔයගොල්ලන්ට දෙනවා. ඔයාලට මේක සෙට් වගේ නම් ඔයාලට පුළුවන් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම සිංහල මීඩියම් කරන නංගිලා මල්ලිලා හැමෝටම ඉතින් අපේ චැනල් එකෙන් ඕන තරම් කෙටි ක්‍රම, රහස් ක්‍රම, ඒ වගේම ඔයාලට ඕන කරන ෂෝට් නෝට්ස් උනත් මං දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඔයාලට ඕනේ නම් ඒවත් කමෙන්ට් සෙක්ෂන් එකේ ඉල්ලන්න පුළුවන්. ඉතින් මං ඒ ටිකත් එහෙම්මම දාන්නම්. ඒ වගේම තවත් ඕගොල්ලන්ට ඕන කරන ඕනම ප්‍රශ්නයක්, ඕනම ගැටලුවක්, ඕනම නෝට් එකක් අහන්න මම ඒවා කොහොම හරි හොයලා අරන් දෙනවා. ඉතින් ඔයාලත් එක්ක එක්සෑම් එක ඉවර වෙනකම්ම දිගටම රැඳිලා ඉන්නවා කියන පොරොන්දුවෙන් මං හිතුවා අද වීඩියෝ එක ඉවර කරොත් හොඳයි කියලා. මේක ඔයගොල්ලන්ට දැනුවත් කිරීමේ වීඩියෝ එකක් විදිහට තමයි ගෙනාවේ. මේ හැම දේ ගැනම වැඩි විස්තර දැනගන්න අපේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් බලන්න. ඒකේ ඔයාට ඕන කරන විදිහේ ඕනම දෙයක් දැනගන්න පුළුවන්. ඉතින් මේ මම ඕ ලෙවල් දවස්වල වැඩ කරපු විදිහ තමයි ඔයාට මේ පුංචි වීඩියෝ ක්ලිප් එකකින් ගෙනාවේ. දැන් ඉතින් අපේ වැඩ ඉවරයි. අපි නිදහස්. අපිට තව ටාගට් එකක් තියෙනවා ඒ වුණාට. ඉතින් ඔයාලටත් ඉක්මනටම මේ ටාගට් එක ගාවට එන්න පුළුවන් වෙයි. ඊට කලින් මේ වැඩේට හොඳට සූදානම් වෙලා ඉමු. ඉස්සරහට ඉතිහාසයේ සෙල්ලිපි ගැන තියෙන ගැටලු එහෙම ඔක්කොම විසඳෙයි. ඉතින් මේ චැනල් එකත් එක්ක එකතු වෙලා බලන්නකො මොකද වෙන්නේ කියලා. ඔයාලගේ ජීවිතේ ලොකු පෙරළියක් වෙයි. ඔයාලගේ එක්සෑම් එකේ ලොකු පෙරළියක් වෙයි. එහෙනම් අදට වීඩියෝ එක මම නවත්තනවා. ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්..